IPL 2026 වෙන්දේසියේදී කවුරුත් බලාපොරොත්තු නොවුණු විදිහට ලෝකේ ප්‍රබලම පන්දු යවන්නන් දණගස්වන්න අද එකම එක නමයි සමත් වෙලා තියෙන්නේ. ඒ තමයි ශ්‍රී ලංකාවේ පැතුම් නිස්සංක. අවතක්සේරු කරපු අයට බැට් එකකින් උත්තර දෙන මේ සුපිරි ගමන ඔබ දැක්කද? වර්තමාන ක්‍රිකට් ලෝකයේ පන්දු යවන්නන්ගේ බියකරු සිහිනයක් බවට පැතුම් නිස්සංක පත් වෙලා ඉවරයි. ලකුණු මැෂිමක් වගේ පිටිය පුරා හතරේ පහරවල් සහ හයේ පහරවල් එල්ල කරමින් පැතුම් මේ දවස්වල පෙන්වන දක්ෂතාවය අතිවිශිෂ්ටයි. ටෙක්නික් පවර් එකතු වුණාම මොන වගේද කියලා පැතුම් මුළු ඉන්දියාවටම පෙන්වලා දීලා තියෙනවා. විශේෂයෙන්ම ඔහුගේ බැක් ෆුට් පංච් සහ එලිගන්ට් ඩ්‍රයිව් දැක්කාම ප්‍රවීණ විචාරකයෝ පවා පුදුම වෙනවා. මේ තමයි ලංකාවෙන් බිහි වුණු ඊළඟ සුපිරි තරුව. නිහඬ ඇවිත් වැඩ පෙන්නන පැතුම් නිස්සංකගේ මේ IPL ගමන ගැන ඔබ මොකද හිතන්නේ? මේ පාර ඔරෙන්ජ් කැප් එක ඔහු දිනා ගනීවිද? ක්‍රිකට් කියන්නේ හුදෙක් ක්‍රීඩාවක් විතරක් නෙවෙයි. ඒක දැඩි කැපවීමක ප්‍රතිඵලයක්. පැතුම් නිස්සංක අද IPL පිටියේ ලියන්නේ ඒ කැපවීමේ රන් අකුරුයි. තමන් කවුද කියලා ලෝකයටම ඔප්පු කරලා ඉවර වුණ මේ සිංහයා මේ තරඟාවලිය අවසානයේ ක්‍රිකට් ඉතිහාසය කොහොම වෙනස් කරයිද? අපි බලාගෙන ඉමු. මොකද මේ ආරම්භය විතරයි.